ඔයගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම කියලා දෙන්න යන්නේ ලේසියෙන් හදාගන්න පුළුවන් සේවර් පින්වීල් එකක් හදන විදිය. කෑම එක ලන්ච් බොක්ස් අයිඩියා එකක් විදිහට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේ පින්වීල් එක ඔයගොල්ලන්ට කැමති ද්‍රව්‍යයක් එකතු කරගෙන හදාගන්න ලේසියෙන් පුළුවන් කෑම එකක්. දැන් බලමු මම කොහොමද මේක හදාගන්නේ කියලා. මම පාන් පිටි වලට ලුණු එකතු කරගන්නවා. ඊට පස්සේ මම බටර් ටිකත් එකතු කරගන්නවා. මම රූම් ටෙම්පරේචර් එකට තමයි බටර් ටික අරන් තියෙන්නේ. දැන් මම චීස් ටිකක් එකතු කරගන්නවා. මම ඔක්කොම චීස් එකතු කරගන්නේ නැහැ. මොකද උඩින් දාගන්න චීස් ඕන නිසා. දැන් මම කිරි ටික එකතු කරගන්නවා. මම මෙතන කිරි කප් එකක් අරන් තියෙන්නේ. කප් එකට වැඩි ප්‍රමාණයෙන් ගන්න පුළුවන්. මොකද කලවම් කරද්දී තව කිරි ඕන වෙනවා. දැන් හොඳට කලවම් කරගන්න. මම හැන්දක් භාවිතා කරනවා. හැන්දෙන් අමාරුයි නම් අතින් උනත් ප්‍රශ්නයක් නැහැ. මට බේකින් පවුඩර් යොදා ගන්න අමතක වුණා. ඒක නිසා මම බේකින් පවුඩර් ටිකක් මෙතනට දැන් එකතු කරගන්නවා. බේකින් පවුඩර් දාලා හොඳට කලවම් කරන්න අමතක කරන්න එපා. නැත්නම් තනින් තන පිපෙන ගන්නවා. බටර් ටික හොඳට දිය වෙනකම්ම කලවම් කරන්න මතක තියාගන්න. අත භාවිතා කරනවා හොඳට අනා ගන්න ඕන නිසා. මොකද බටර් හොඳට දිය වෙන්න ඕනේ. මේක ඇලෙන ගතිය වැඩි. ඒක නිසා සැරෙන් සැරේට පාන් ටික ටික එකතු කරගන්න. ගොඩක් ලේසි කෑමක්. ඉස්කෝලේ ගෙනියන්න ගොඩක් ලේසි උදේට හදාගන්න. උදේට බැරි නම් රැට හදලා තියලා උදේට ලන්ච් බොක්ස් එකට දාලා යවන්නත් හරිම ලේසි කෑමක්. මම විනාඩි 5ක් විතර හොඳට අනාගෙන තියෙනවා. ඒ තාම බටර් හොඳට දිය වෙලා නැහැ. උගලන්ට පේන්නේ නැති බටර් තනින් තනින් තියෙනවා. ඒක නිසා අපි තව ටිකක් හොඳට අනා ගන්න ඕනේ. උගලන්ට පේන්නේ දැන් මම අනාගත පිටිමෝලිය හොඳට සොෆ්ට් එකට ඇවිල්ලා තියෙනවා. මම විනාඩි 10ක් 15ක් තමයි මේකට යොදාගත්තේ. හොඳට සොෆ්ට් එකට අනා ගන්න. හොඳට අනා ගත්තම හරිම සොෆ්ට් වෙනවා. දැන් මම රෝලින් පින් එකක් භාවිතා කරලා තුනී කරගන්නවා. ගොඩක් තුනී කරගන්න ඕනේ. මොකද අපි මේක රෝල් කරනවා. රවුමක් වගේ පෙන් වීල් එකක් කියලා කියන්නේ රෝල් එකක්. ඒක නිසා මේ වගේ හොඳට තුනී කරගන්න. දැන් මම මේක හොඳට තුනී කරගෙන අයින් වලත් හොඳට තුනී කරනවා. මෙන්න මේ වගේ තුනී වෙන්න ඕනේ. මම මෙතන භාවිතා කරන්නේ ටොමැටෝ පේස්ට් එක. ඔයගොල්ලන් ටොමැටෝ සෝස් උනත් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් පිට්සා සෝස් හරි පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ වගේ හොඳට ස්ප්‍රෙඩ් කරගන්න ඕනේ. අයිනවල් වල හොඳට ස්ප්‍රෙඩ් කරගන්න. මොකද අපි කනකොට නැත්තම් එතන ගෑවිලා තිබ්බේ නැත්නම් රස නෙන්නේ නැහැ. මේ වෙලාවේදී oven එක on කරගන්නවා සෙල්සියස් අංශක 180ට ප්‍රී හීට් කරගන්න. දැන් මම චීස් ටික හොඳට ස්ප්‍රෙඩ් කරගන්නවා. මට මෙතන චීස් මදි වුණා. ඒක නිසා මම තව ටිකක් වැඩියෙන් චීස් එකතු කරගත්තා. චීස් කන්න කැමති නැති කෙනෙක් නම් චීස් යොදා ගන්න ඕනේ නැහැ. මම මෙතන අරන් තිනවා චිකන් නගට්ස් පොඩි කෑලි වලට කපලා. ඔයගොල්ලන්ට ගෙදර තියෙන ඕනම දෙයක් භාවිතා කරන්න පුළුවන්. මගේ ගෙදර අද තිබ්බ චිකන් නගට්ස්. ඒක නිසා මම ඒව කපලා තමයි දාගත්තේ. හොඳට ස්ප්‍රෙඩ් කරගන්න. මේ තියෙන නිවිති ගොඩක් පොඩි අය කන්න ආස නැති කෑමක්. ඒක නිසා මේ වගේ දෙයකට දාගත්තම ඒගොල්ලන්ට දන්නේ නැහැ මොනවද කන්නේ කියලා. ඒක නිසා ඒගොල්ලෝ හේ කනවා. ඒක නිසා මම නිවිතිත් දාගන්නවා. හරිම ගුණයි මේ නිවිති. කවා ගන්න අමාරු පොඩි බබෙක් ගෙදර ඉන්නවා නම් මේ වගේ කෑම එකතු කරලා මේ වගේ දෙයක් හදලා දුන්නාම ඒගොල්ලෝ අනිවාර්යයෙන් මේ වගේ කෑම කන්න ආසයි.
ඉටලියන් හර්බ්ස් ටිකකුත් උඩින් දාගන්නවා. මේකට තව සොසේජ් ටිකකුත් එකතු කරගත්තා. දැන් අපි බලමු කොහොමද මේක රෝල් කරන්න කියලා. උගුල්ලු පිටි මෝලිය රෝල් කරද්දී යටට පිටි ටිකක් එහා ගන්න. නැත්නම් ඒක ඇලෙනවා බෝඩ් එකේ. මේ වගේ හෙමින් රෝල් කරන්න ඕනේ. ටිකක් තද කරලා රෝල් කරන්න. නැත්නම් ඇතුලේ තියෙන ඒවා එළියට එන්න පුළුවන් අපි රෝල් එක කපද්දී. මෙතන 12ක් 15ක් අතර ප්‍රමාණයක් කපා ගන්න පුළුවන් මේ රෝල් එකෙන්. මම රෝල් කරගෙන ඉවරයි. මේ විදිහට මම කපා ගන්න යන්නේ. උගුළු කැමති සයිස් වලින් කපා ගන්න. මම ටිකක් මහතට අරගත්තා. මොකද මම මේක රෑ කෑමට තමයි භාවිතා කරේ. හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඒ වගේම හරිම ගුණයි. මම මේ වගේ කපාගත්ත පින් වීල්ස් ටික oven proof භාජනයකට දාගන්නවා. මම ඔයිල් ස්ප්‍රේ කරගෙන තියෙනවා. අපි විනාඩි 20ක් බේක් කරගන්නවා. ඉතින් මම හදාගත්ත උණු පින් වීල්ස්. උගුල්ලෝ හදලා බලලා මට කොහොමද කියලා කියන්න. උණුවෙන් කද්දි තමයි ගොඩක් රසවත්. ඒක නිසා උණුවෙන්ම කන්න මතක තියාගන්න. ඉන්න පොඩි බබාලට කවා ගන්න ලේසියම කෑමක් තමයි අද මම කියලා දුන්නේ.